අයිවන් කියලා පිළිගන්න අපේ YouTube යාළුවෝ හැමෝම ඔයාලා අද සුපුරුදු විදිහම සිතුම් ටෙක් YouTube channel එකේ තමයි එකතු වෙලා ඉන්නේ. වීඩියෝ එක යන කලින් කියනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පළල තියෙන රතු පාට subscribe button එක click කරලා ඒකට හැබැයි තියෙන bell icon එක මතකව click කරන්න. ඒ වගේම අනිත් videos බලන්න නැත්නම් ඔයාලා බලන්න සිතුම් ටෙක් කියලා YouTube එකේ search කරලා අපේ videos එක එකතු වෙන්න. ඒ වගේම අපේ videos වලට මතකව comments කරන්න, මේක share කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න. ඒකත් අපි කතා කරන්නේ කොහොමද ඔයාගේ computer එක එහෙම නැත්නම් laptop එකේ ස්පීඩ් එක වැඩි කරගන්න කියලා. මොකද සාමාන්‍යයෙන් ඔයා කම්පියුටර් එකක් මුලදීම ගත්තාම නැත්නම් ලැප්ටොප් එකක් මුලදී ගත්තාම උගක් ස්මූත් වලට වැඩ කරගන්න යන්න අවස්ථාව තියෙනවා. නමුත් මේක සාමාන්‍ය මාසයක් දෙකක් ඇද්දී ඇත්තටම මෙතනදී ඔයා කම්පියුටර් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක උගක් වෙලා යන මොකක්ද වැඩක් කරන්න ගියාම ඇත්තට මේක කොහොමද සෝල්ව් කරගන්න කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඇත්තට මේකේ කරුණු කිහිපයක්ම තියෙනවා. ඔයාලට පුළුවන් ඒ කරුණු හැමදේම කරන්න. නමුත් ඒවා කතා කරන්න කිව්වොත් ලොකු වෙලාවක් යනවා. ප්‍රධානම කරුණ තමයි අප්ඩේට් කරන එක. ඇත්තටම මේ වෙද්දී Windows අප්ඩේට් කරලා නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා Windows 10 භාවිත කරනවා අනිවාර්යෙන් මේ වෙද්දී මේ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා Windows 10 වලින්. ඉතින් මම අද අප්ඩේට් කරා අතර මේක Windows 10 එකේ නම් අප්ඩේට් මේ වෙද්දී උගක් හොඳට යාලා ඒවා සැලසුම් කරලා එවනවා. ඉතින් යාලාගේ ඒ ආයතන වල තියෙන සමහරක් වෙලා celebrations වලදී උනා පවා ඒවා ඉතින් Windows වලට එවනවා. ඉතින් මේක Windows 10 වලට ගොඩක් අප්ඩේට් එන්න බලනවා. නමුත් 7 8 කියන ඒවා ගැන කතා කරද්දී ඒ වගේ අප්ඩේට් එනවා. නමුත් ලොකු අප්ඩේට් එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. අතන Windows 10 පාවිච්චි කරන එක පිළිබඳව කතා කරොත් නම් Windows 10 පාවිච්චි කරනවා කියලා කියන්නේ ගොඩක්ම හොඳයි. ඉතින් මම රෙකමන්ඩ් කරනවා Windows 10 භාවිත කරන්න කියලා. මොකද ගොඩක්ම හොඳ අප්ඩේට්ස්, ලේටස්ට්ම අප්ඩේට්ස් ඔයාලට Windows 10 වලදී ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ Windows අප්ඩේට් කරන කියන එක මේ ඔයාගේ කම්පියුටර් එකේ ස්ලෝ වීමට බලපාන්නේ කොහොමද කියලා ඔයාලා මේ වෙද්දී අහනවා. ඉතින් ඇත්තටම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන එක bugs එහෙම නැත්නම් issues වගේ දේවල් solve කරන්න ඒ කම්පියුටර් ඒ කියන්නේ Microsoft ආයතනයේ වෙතින් ඔයාලට ඒ අප්ඩේට් වලින් ඔයාලගේ තේරම ටික 50% විතර ඔයාගේ කම්පියුටර් එකේ lag වීම, stuck වීම නැත්නම් slow වීම වළක්වන්න යාලා උත්සාහ කරනවා මේ අප්ඩේට් වලින්. තවත් කරුණු කිහිපයක් තියෙනවා. අපි බලමු මේවා කම්පියුටර් එකේ එහෙම නැත්නම් ලැප්ටොප් එකෙන් කොහොමද මේ දේවල් කරලා ඔයාගේ කම්පියුටර් එක සරලයෙන්ම කොහොමද ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් කරගන්නේ කියලා. හොඳයි යාළුවනේ, දැන් ඔයා අප්ඩේට් කරලා ඇති මේ විදිහ. එහෙම නැත්නම් ඔයාලට අප්ඩේට් කරන්න ඔයාගේ කම්පියුටර් එකේ ඊට පස්සේ ස්පීඩ් එක වැඩි කරගන්න. හොඳයි, දැන් එහෙමත් ස්පීඩ් එක වැඩි කරලා ඔයාලට පුළුවන් තවත් ටිප්ස් කිහිපයකින් ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් කරන්න. මුලින්ම ඔයා යන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකේ ටාස්ක් මැනේජර් එකට. ඔයාලට පුළුවන් මේ Windows ස්ටාර්ට් මෙනු එක තියෙන්නේ. අන්න ඒ තියෙන බාර් එකේ රයිට් ක්ලික් කරලා ටාස්ක් මැනේජර් එකට යන්න. ඉතින් මෙහෙම ඔයාලට පේන්නේ නැහැ. මෙතනදී more detail කෙනෙක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ details ඇතුව බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන startup කියලා එකක් තියෙනවා. මේ startup එක කියන ක්ලික් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන ඔයාගේ සමහරක් software එක යනවා install කරපු softwares වල start ඔයාගේ කම්පියුටර් එක start වෙද්දී open වෙන එහෙම නැත්නම් on වෙන applications කීපයක් තියෙනවා. ඇත්තටම මෙතනදී මම ගොඩක් ඒවා disable කරලා තියෙන්නේ. මොකද මට අනවශ්‍ය දේවල් නිසා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය මෙහෙම තියෙයි වගේ enable කියලා තියෙයි. ඉතින් ඔයාලට පුළුවන් මේවා මෙහෙම එකක් ක්ලික් කරලා මෙතන disable කියන එක ක්ලික් කරන්න. දැන් මෙතන නම් තියෙන්නේ දැන් සාමාන්‍යයෙන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන මෙහෙම තියෙන ඒවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට enabled වෙලා තියෙන දේවල්. ඉතින් ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරලා මේ විදිහට disable කරන්න. ඉතින් එතකොට මේකට යන වෙලාව ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ටයිම් එකක් තියෙනවා. මෙන්න මේක අඩු කරගන්න පුළුවන් මෙන්න මේ දේවල් disable කරලා. ඔයාලට අනවශ්‍ය හැම දෙයක්ම disable කරන්න අවස්ථාව මෙතන තියෙනවා. මෙතන මේවා disable කරා කියලා ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. කිසිම අවුලක් නැතුව ඔයාලට ඔයාගේ කම්පියුටර් එක වැඩ කරන්න පුළුවන්. මෙතන තියෙන්නේ මේ on වෙද්දී ඔයාගේ කම්පියුටර් එක on වෙද්දී විතරයි මේ දේවල් බලපාන්නේ. හොඳයි, ඊළඟ දේ තමයි ඔයාගේ කම්පියුටර් එකේ temporary files තියෙන එක. ඔයාලට පුළුවන් මේවා අයින් කරන්න. මේවා ඇත්තටම වැදගත් නැති දේවල්. ඉතින් මේවා අයින් කරන්න අවස්ථාව තියෙනවා. Windows key එකත් එක්කම R press කරන්න. එතකොට run මේක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් start එකට ඇවිල්ලා run කියලා type කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ app එක බලා ගන්න පුළුවන්. එතනදී ඔයාලා temp කියලා search කරන්න. TEMP temp කියලා නිකන් type කරලා මෙතන okay කරන්න. එතකොට ඔයාලට මේ විදිහට ඔයාලට වෙනම ෆයිල් එකක් කරන මෙතන permission අහනවා. ඔයාලට පුළුවන් මෙතන continue කියන එක දෙන්න. එතනදී ඔයා control A එහෙම නැත්නම් මේ ඔක්කොම all select කරලා ඔයාලට පුළුවන් මේක delete කියන බටන් එක ඔබන්න. එතකොට මෙහෙම අහයි වගේ සමහරක් ඒවා delete වෙයි, සමහරක් ඒවා delete වෙන්නේ නැතුව මෙන්න මේ විදිහට අහයි. එතන ඔයා මෙතන
ස්කිප් කරන්න. හොඳ ඊට පස්සේ ඔයාලට තියෙනවා නැවතත් Windows +R එකට ප්‍රෙස් කරලා මෙතනදී මේ පාර ටයිප් කරන්න ඕනේ present කියලා. මේ percentage mark එක මතකයට දාලා temp කියලා දාන්න ඕනේ. percentage එක මුලටයි අගටයි අනිවාර්යෙන් දාන්න ඕනවා. මෙතන ඕකේ කරන්න. එතකොට ඔයාලා නැවත මේ විදිහට තවත් ෆයිල් එකක් ඕපන් වෙයි. ඔයා මෙතන control A එහෙම නැත්නම් all select කරලා මෙතන delete කියන එක දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඒවා delete වුණා. ඒවා කිසිම විදිහකින් ඔයාගේ කම්පියුටරට අදාළත්වයක්. එහෙම නැත්නම් ඔයාලට වැදගත් දෙයක් නෙමෙයි ඔයාගේ කම්පියුටර් එකට. මේවා delete කරන්න ඔයා සාමාන්‍යයෙන් ඔයා internet access කරන කෙනා නම් ගොඩක් මේ වගේ files තියෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් මේවා delete කරන්න ඔයා උත්සාහ කරන්න හැම වෙලේම වගේ. ඊළඟට ඔයා this PC කියන එකට නැත්නම් ඔයාගේ my computer කියලා ඇති ඔයාලට පුළුවන් මේකට යන්න. මේකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ devices තියෙනවා මෙතන. ඒ කියන්නේ ඔයාගේ hard disk එක partitions වලට බෙදලා තියෙනවා. දැන් මගේ නම් 3කට බෙදලා තියෙනවා. ඔයාලට බලන්න local disk C කියන එක. ඒ කියන්නේ ඔයා Windows install කරලා තියෙන disk එක මත right click කරලා properties යන්න. properties කියන පස්සේ ඔයාලට මේ වගේ tab එකක් open වෙයි. මෙතනදී ඔයා කරන්න ඕනේ disk clean up කියන එක click කරන එක. මේක ඇත්තටම ගොඩක් වැදගත්. සමහරක් අයගේ කම්පියුටර් එකේ ගොඩක් වෙලාවට ගොඩක් දේවල් ඒ කියන්නේ ඉඩ ගොඩක් යනවා. කිසිම දෙයක් එයා භාවිතා කරන්නේ නැතුවත් ඉඩ යනවා. අන්තර්ජාලය access කරන. එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එක use කරන කෙනා අනිවාර්යෙන් මේ දේවල් වෙනවා. ඉතින් අනවශ්‍ය දේවල් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලට මේක බලා ගන්න පුළුවන් මෙතනදී අනවශ්‍ය දේවල්. ඉතින් මේ දේවල් ඔයා ක්ලික් කරන්න මතක ඇතුව මෙතන මේ ඔයා ක්ලික් කරද්දී මෙතන මේ downloads කියලා එකක් තියෙනවා. මේක ක්ලික් කරන්න එපා. මේක අන්ටික් කරලා දාන්න. ඒ කියන්නේ මේක ක්ලික් කරොත් ඔයා download කරලා තියෙන files සේරම අයින් වෙනවා. දැන් මගේ 32.5 GB දක්වා මම download කරලා තියෙන. ඉතින් ඒ ඔක්කොම අයින් වෙනවා. එහෙම කරොත් ඒක කරන්න එපා. අනිත් දේවල් ඔයාලට ක්ලික් කරලා අයින් කරන්න අවස්ථාව තියෙනවා. ඒ දේවල් අනවශ්‍ය දේවල්. ඉතින් ඒවා විතරක් ඔක්කොම select කරලා download විතරක් select කරන්න නැතුව අර පුළුවන් මේකේ ඕකේ ප්‍රෙස් කරන්න. එතකොට ඔයාලට delete files කියලා හයි මෙතනදී delete files කියන එක දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ disk එකේ තිබ්බ සමහරකට දැන් මම නම් සාමාන්‍යයෙන් මේක මේ දේ කරනවා. ඉතින් ඔයා ඒ හින්දා මගේ මෙතන ලොකු MB ගානක් තිබ්බේ ඇත්තටම. ඔයා සාමාන්‍යයෙන් මේකට ඔයාලට මේක කරලම නැති කෙනා වගේ මෙතන GB ගානක් අඩු වෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට use space එක අඩු වෙනවා. ඒ කියන්නේ free space එකක් ඔයාලට හම්බ වෙන්නේ. ඒක නිසා ගොඩක්ම වැදගත් දෙයක් මේක. අනිවාර්යෙන් ඔයා සාමාන්‍යයෙන් සති දෙකකට සැරයක්වත් මේ දේ කරන්න. ඊළඟ දේ තමයි ඔයා කම්පියුටර් එකේ තියෙන ඔයා කරන වැරදි දේවල්. ඇත්තටම මෙතනදී ඔයා සාමාන්‍යයෙන් මේ කම්පියුටර් එක පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන් සමහරවිට ඔයා ලේසියට ෂෝට් කට්ස් විදිහට ඔයා මෙතන දාගෙන තියෙයි ඔයාගේ සාමාන්‍යයෙන් මේ හරිය තමයි ඔයාලා දාගන්නේ. ඉතින් මම මෙතන දාගන්න තව වෙනස් විදිහකට ඔයාලගේ softwares වල short cuts මෙතන දාගෙන නැති. ගොඩක් ඒවා දාගෙන නැති. එහෙම නැත්නම් වීඩියෝ ක්ලිප්ස් මේ වගේ දාගෙන නැති. එහෙම නැත්නම් images ෆයිල්ස් මේ වගේ ගොඩක් ඩෙස්ක්ටොප් එකේ ඔයා දාගෙන නැති. ඇත්තට මේ දේ කරන්න එපා. අවශ්‍යම දේවල් අවශ්‍යම softwares ටික විතරක් ඔයා මෙතන දාගන්න. ඉතින් මම මෙතන දාලා තියෙන මේ අවශ්‍යම ටික මේකත් දැන් වීඩියෝ එකට අවශ්‍ය වෙන එක මම අයින් කරනවා දැන්. ඇත්තටම එහෙම කරන්න මතක ඇතුව. මොකද ඒ කාරණා නිසා ඔයාගේ කම්පියුටර් එක ස්ටාර්ට් අප් එකේ සහ ඔයා වැඩ කරද්දී ලැග් වෙන්න අවස්ථාව වැඩි. ඊළඟ දේ තමයි ඔයා කම්පියුටර් එකේ තියෙන softwares මෙන්න මේක කම්පියුටර් එකට ලොකු බලපෑමක් ඇති කරනවා ඔයාගේ කම්පියුටර් එක වේගය අඩු කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ සඳහා මේ softwares ඉවත් කරන්න control panel එකට ගිහිල්ලා සමහරකට control panel එක මේ විදිහට තියෙන්න පුළුවන්. මෙතනදී programs කියන එක click කරන්න. programs කිව්වා මේ click කරන පස්සේ මෙතන තියෙනවා uninstall a program කියලා. මේක click කරන්න. මේ click කරන පස්සේ ඔයා කම්පියුටර් එකේ install කරලා තියෙන හැම software එකක්ම ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා මෙතනදී. මෙතනින් ඔයාලට අවස්ථාව තියෙනවා. මෙතන මගේ බලා ගන්න පුළුවන් එන softwares ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනදී අනවශ්‍ය දැන් හිතන්න මට මේ Adobe Photoshop එක අවශ්‍ය නැහැ කියලා. එන්න ඒක click කරා uninstall or change කියලා එකක් තියෙනවා. දැන් මෙතන සමහර කයක මේ change කියන එක නැහැ. ඔයාලට පුළුවන් මේ uninstall කියන එක click කරලා ඔයාගේ කම්පියුටර් එකෙන් ඔයාලට අවශ්‍ය නැති softwares සේරම select කරලා අයින් කරලා දාන්න. මේක ගොඩක් වැදගත්. මතක තියාගන්න මේ කම්පියුටර් එකට ගොඩක් softwares පුරව ගන්නවා කියලා කියන්නේ ඔයා කම්පියුටර් එකට ඔයා විසින්ම කම්පියුටර් එක slow කරනවා කියන දෙයක්. ඒක ඇත්තටම ඒ දේ කරන්න එපා කියලා කියන්න ඕනේ ඔයාලට විශේෂයෙන්ම. දැන් ඔයා දන්නවා කොහොමද ඔයාගේ කම්පියුටර් එක නැත්නම් ලැප්ටොප් එක ස්පීඩ් කරගන්නේ කියලා. ඉතින් මේ කාරණාව සමහරකට ඔයාලට අවස්ථාවක් තියෙනවා මේක සමහරකට සති දෙකකට සැරයක් වගේ කරන්න. ඉතින් මේකෙන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන
ස්ලෝ ගතිය එහෙම නැත්නම් මේ ස්ටක් වෙනවා ලැග් වෙනවා නම් ওই දේවල් වළක්වා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් යූස්ෆුල් වීඩියෝස් අපේ සිතුම් ටෙක් YouTube channel එකේ අපි අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් අපිව subscribe කරපු නැති කෙනා නවට තියෙනවා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක මතකද ක්ලික් කරන්න එහා තියෙන bell එකක් ක්ලික් කරන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝටම ජය වේවා.